හොඳයි අපේ යාළුවෙක් අහලා තිනවා හුරු නැති අත හුරු කරගන්න එක්සර්සයිස් එකක් කියලා දෙන්න කියලා. ඉතින් අපි රෝලින් ප්ලේ කරද්දි බීට් ප්ලේ කරද්දි ගොඩක් අවශ්‍ය වෙනවා හුරු නැති අත හුරු කරගන්න. මම අද කියලා දෙන්නම් නියම එක්සර්සයිස් දෙකක්. මේ එක්සර්සයිස් දෙක කරාට පස්සේ ඕගොල්ලන්ට බටර් වගේ රෝලින් බීට්ස් ප්ලේ කරන්න පුළුවන්. මම උදාහරණයක් විදිහට ගහලා පෙන්නන්න මේ විදිහට. දඟලන්නේ කරන්න නැතුව අපිට දරබඩ ගන්න ඇඟිලි වලින් ප්ලේ කරන්න පුළුවන්. හුරු නැති අත ප්‍රැක්ටිස් කරගත්තට පස්සේ මේ එක එක්සර්සයිස් එක සාමාන්‍යයෙන් දවසකට විනාඩි 20ක් විතර කරන්න. එකක් කල්ලි වෙලා අනිත් එක කරන්න. මුලින්ම ස්ලෝ ප්‍රැක්ටිස් කරන්න ඊට ටික ටික ස්පීඩ් කරගන්න. පළවෙනි එක්සර්සයිස් එක ඉන්නේ මෙහෙමයි. හුරු නැති අත මෙතන ඇඟිලි තුන ලං කරලා ගිලක් ඈත් කරලා. හුරු නැති අත කියන තමන්ට හුරු නැති අත. වමත් එක්කෙනෙක් දකුණට දකුණත් එක්කෙට වමත් වමත් දකුණත් එක්කෙනෙක් අනිත් පැත්තට ප්ලේ කරන්න. හුරු නැති ඇඟිලි තුනේ ටච් එකයි තනි ඇඟිල්ලෙන් ටච් එකයි. එතනටම. ඒ හුරු නැති තුනෙන් ටච් එක දීපු දැන්නම තනිය ගෙල්ලෙන් ටච් එකක් දෙනවා. ටච් එකයි තනිය ගෙල්ලෙන් ටච් එකයි ඊට පස්සේ හුරු අතින් ටච් එක. හුරු අතින් තියන ඇඟිලි හතරම ලං කරලා ටච් එකයි තනිය ගෙල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි ඊට පස්සේ හුරු නැතිද ඇඟිලි තුනෙන් ටච් එකයි. ඊට ටච් එකයි තනිය ගෙල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි හුරු නැතිද ඇඟිලි තුනෙන් ටච් එකයි. මේක ස්ලෝ ප්‍රැක්ටිස් කරන්න ටික ටික ස්පීඩ් කරන්න. හොඳයි. ඊගාව එක්සර්සයිස් එක ගෙන්න මෙහෙමයි. මේක මම ස්ටෙප්ස් තුනකින් කියලා දෙන්නම්. පළවෙනි එක ගෙන්න මෙහෙමයි. හුරු නැති තනියෙන් ගෙල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි. දෙවෙනි ස්ටෙප් එක ගෙන්න මෙහෙමයි. අපි පළවෙනි ප්ලේ කරපු එක්සර්සයිස් එක. හුරු නැති දෙකෙන් ටච් එකයි තනියෙන් ගෙල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි හුරු නැති දෙකෙන් තුනෙන් ටච් එකයි. දැන් මේ ස්ටෙප් දෙකම ආවටස් වෙන විදිහට. ඊට පස්සේ අන්තිම ස්ටෙප් එකේ ගෙන්න මෙහෙමයි. පළවෙනි ප්ලේ කරපු ස්ටෙප් එකමයි. හුරු නැති තනියෙන් ගෙල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි. දැන් මේ ස්ටෙප්ස් තුනම ආවටස් වෙන මේ විදිහට. ගෙල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි ගෙල්ලෙන් තුනෙන් ටච් එකයි තනියෙන් ගෙල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි ආයෙත් ගෙල්ලෙන් තුනෙන් ටච් එකයි. ආයෙත් තනියෙන් ගෙල්ලෙන් ටච් එකයි ආයෙත් හුරු අතින් ටච් එකයි. ස්ලෝ ප්‍රැක්ටිස් කරන ටික ටික ස්පීඩ් කරන්න. මේක ප්ලේ කරද්දී අපි මේ අත් දෙකත් රිලැක්ස් තියාගන්න මේ මැනික් කටුවෙන් පල්ලෙහාටින් තමයි ප්ලේ කරන්නේ. මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු.